ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නවා නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමත් අරන්. අලුත් වාක්‍ය තුනක් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා බලන් එන්න. එතකොට තමයි හරියටම තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ පාඩම් මාලාව අපි කරන් යන්නේ කියන එක. කොහොමද මේ පාඩම් මාලාවේ ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න කියන එක. මුල්ම පාඩමට යන්න මේ පාඩම් මාලාව. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම ඒ වගේම අද එකතු වෙන මගේ අලුත් යාළුවන්ට. දැන් එහෙනම් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. හැබැයි මේවා ඉගෙන ගත්තාම හැම තිස්සෙම පාවිච්චි කරන්න. යාළුවෙක් හොයාගන්න. යාළුවත් එක්ක හැම තිස්සෙම නිතරම මේක ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? කට ඇරලා කතා කරන්න. තේරුණා නේද? ඉතින් ඔය ටික හොඳට මොළුවේ තියාගන්න. මොකද මේ ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න ඕන නම් අපි මේ ලියලා ඒව කවදාවත් වැඩක් වෙන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? එකම රහස මොකද්ද? හොඳට කට ඇරලා කතා කරන්න. ඒක විතරයි කරන්න තියෙන එකම රහස. ඒ වගේම මේකට මේ ෂෝට් කට්ස්. ඒ කියන්නේ මේ කෙටි ක්‍රම වගේ දේවල් නැහැ. එකම දේ මොකද්ද? කට ඇරලා සද්දෙන් කට්ටියත් එක්ක කතා කරන්න, කට හුරු කරගන්න ඉංග්‍රීසි වචන වලට. තේරුණා නේද? ඉතින් ඔන්න ඔය ටික හොඳට මොළුවේ තියාගන්න. දැන් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය ඉදිරියේ තියෙන්නේ ග්‍රාමීය ප්‍රදේශවාසීන් මුහුණ දෙන නොවිසඳුණු ගැටලු හඳුනාගෙන ඒවට විසඳුම් ලබා දීම වැඩසටහනේ අරමුණයි. කොහොමද මේක කියන්නේ? මේක මොනවද අමාරු වචන? ග්‍රාමීය ප්‍රදේශවාසීන් මුහුණ දෙනවා. ඊට පස්සේ විසඳුනේ නැති නොවිසඳුණු ඒ වගේම ගැටලු හඳුනා ගන්නවා. වැඩසටහනේ අරමුණ. ඉතින් අන්න ඒ වගේ කියන්නේ කොහොමද කියලා බලමු. මේකේ මේ සරලයි මේ හැම දෙයක්ම මේ ටික ඉගෙන ගත්තාම ඔයගොල්ලන්ට පුළුවන් අලුත් වාක්‍ය උනත් මේකෙන් හදන්න. තේරුණානේ? ඒව හරියට ඉගෙන ගන්න. බලන්න. The objective අරමුණ. The objective අරමුණ. The objective of the program. The objective of the program. program එකේ අරමුණ වැඩසටහනේ අරමුණ. The objective of the program ඉගෙන ගන්න. The objective of the program is to identify කියන්නේ හඳුනා ගන්නවා කියන අදහස. The objective of the program is to identify ඒ කියන්නේ හඳුනා ගන්න and provide ලබා දෙන්න solutions විසඳුම් මොනවලටද? To the unresolved ඒ කියන්නේ විසඳුනේ නැති ඒ කියන්නේ නොවිසඳුණු කියන අදහස. unresolved කොහොමද කියන්නේ? unresolved solutions to the unresolved issues faced by residents of rural areas. residents කියන්නේ ප්‍රදේශවාසීන් of rural areas ඒ කියන්නේ ග්‍රාමීය ප්‍රදේශවල rural areas මේ දුෂ්කර ප්‍රදේශවල කියන්නත් පුළුවන් ග්‍රාමීය ප්‍රදේශවල. අන්න ඒ තමයි සරලම අදහස එන්නේ. unresolved issues faced by කාටද මේ මුහුණ දෙන්න වෙන්නේ මේ වලට? faced by residents of rural areas ග්‍රාමීය ප්‍රදේශවල ජීවත් වන ජනතාවට ප්‍රදේශවාසීන්ට. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු තව එක සැරයක්. The objective of the program is to identify and provide to the unresolved issues faced by residents of rural areas. මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනියට තියෙන්නේ මම කිසිම දෙයකට සමාව ඉල්ලන්නේ නැහැ. ඒ වගේම මම සත පහක්වත් හොරකම් කළා නැහැ. සත පහක්වත් red cent අන්න එහෙම කියන්න පුළුවන්. සතයක්වත් කියන අදහස. තේරුණා නේද? red cent සමාව ඉල්ලනවා apologize. බලමු. I will not apologize. මම සමාව ඉල්ලන්නේ නැහැ කියන අදහස. I will not apologize මේක I won't apologize කියන්නත් පුළුවන්. WON''T. I won't apologize. ඒකම තමයි will not කියන එක දාලා තියෙන්නේ. won't කියන එක දික් වුණාම තමයි will not වෙන්නේ. මේ will not කියන එක කෙටි වුණාම තමයි won't වෙන්නේ. මෙතන තියෙන will not. Right? I will not apologize for anything. මොකටවත් මම සමාව ඉල්ලන්නේ නැහැ. කිසිම දෙයකට මම සමාව ඉල්ලන්නේ නැහැ. I will not apologize for anything and ඒ වගේම සහ I have not haven't කියලා දාන්නත් පුළුවන්. I have not stolen. steal කරනවා කියන්නේ හොරකම් කරනවා. stolen. I have not stolen. මම හොරකම් කළා නැහැ කියන අදහස. I have not stolen a red cent. සතයක්වත් ඉගෙන ගන්න එක a red cent. තේරුණා නේද? බලන්න. I will not apologize for anything and I haven't stolen a red cent. ඔක ගොඩක් සරලයි. හැබැයි ඉගෙන ගන්න අලුත් වචන ටිකක් තිබ්බා. බලමු අන්තිම එක මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ අදාළ කෙටුම්පත ළඟදීම පාර්ලිමේන්තුවේදී
අනුමත කිරීමට නියමිතය. The respective කියන්නේ අදාළ කියන අදහස. The respective draft කෙටුම්පත. The respective draft is due to be approved. ඒක නියමිතයිලු. approve කරන්න නියමිතයිලු. is due to be approved කොහොමද තියෙන්නේ? is due to be approved කොහෙදද? in parliament soon. ළඟදීම කොහෙදද? පාර්ලිමේන්තුවේදී. The respective draft is due to be approved in parliament soon. අදාළ කෙටුම්පත ළඟදීම පාර්ලිමේන්තුවේදී අනුමත කිරීමට නියමිතය. මම හිතන ඉතින් ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. මේවා නිකන් තේරුම් අරන් හරියන්නේ නැහැ. මේවා ලියාගෙන කට්ටියත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. කවුරුත් නැත්තම් තනියෙන් හරි කමක් නැහැ. මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ මම මේ කරන පාඩම් වලින් අඩුම ගානේ වචනයක් හරි ඉගෙන ගන්නවා නම් ඒක ලොකු දෙයක් මට. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ආපහු මේ වාක්‍ය තුන හරියට බලන්න, හරියට ප්‍රැක්ටිස් කරගන්න. ඉතින් මේ පාඩම් වගේම ඊට කලින් මම කියලා දුන්න හැම පාඩමක්ම හොඳට බලන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න. තමන් ඉගෙන ගන්න, තමන් ඉගෙනගෙන තව කෙනෙක්ට කියලා දෙන්න. ඉතින් ඒක ඇත්තටම ලොකු පිනක්. ඒකින්ද අනිවාර්යයෙන්ම ඒ දේ කරන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.